ඉතින් අපි මේ වීඩියෝ එකේදී බලමු ආගාව තියෙන Mac OS එකත් එක්ක තියෙන MacBook එක හරි එහෙම නැත්නම් iMac එකට හරි WordPress install කරන්න කලින් ඔයාගේ iMac එක හරි MacBook එක හරි virtual web host එකක් බවට convert කරගන්න ඕනේ. ඉතින් මේකට අපිට පාවිච්චි කරන්න පුළුවන් SAMP කියන software එක. ඉතින් මේකේ latest version එකක් use කරලා වැඩ ටික අපිට කරගන්න පුළුවන්. ඉතින් අපි මේක download කරලා install කරලා අපි අපේ MacBook එක එහෙම නැත්නම් iMac එක setup කරගමු WordPress install කරන්න ඕන විදිහට. ඊට අමතරව අපි WordPress install කරමු. ඊට පස්සේ අපි බලමු කොහොමද install කළාට පස්සේ තියෙන first look එක කියලා. එහෙනම් අපි යමු screen එකට ගිහිල්ලා බලමු කොහොමද WordPress install කරගන්නේ කියලා. අපි දැන් බලමු Apple Mac OS තියෙන iMac එකට හෝ එහෙම නැත්නම් MacBook එකකට WordPress install කරන්න කියලා. ඉතින් අපි මේකට මුලින්ම හොයාගන්න ඕනේ මේ විදිහට MAMP කියලා. අපි MAMP එකේ version දෙකක් තියෙනවා free and pro කියලා. අපිට MAMP download වලට යන්න පුළුවන්. mamp.info කියන site එක තියෙනවා. මේ site එකට එන්න ඕනේ. මේ site එකට ආවට පස්සේ අපිට තියෙනවා මෙතන free download කියලා එකක්. මේ free download කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා MAMP එකේ version දෙකක්. දැන් මගේ තියෙන M1 chip එක තියෙන එකක්. ඒතකොට මට M1 එක ගන්න ඕනේ. පරණ Mac users ලට පාවිච්චි කරන්න පුළුවන් Intel CPU එක තියෙන කට්ටියට, කියන්නේ 2020ට කලින් කට්ටිය Intel version එක ගත්තාම හරි. මම මේ විදිහට M1 තියෙන එක download කරනවා. ඉතින් MAMP එක මේ විදිහට download වෙලා ඉවර වුණා. ඉවර වුණාට පස්සේ මෙතනදී show in folder දාලා download වෙච්ච location එකට එන්න පුළුවන්. එහෙම නැත්නම් find හරහා ඇවිල්ලත් මෙතන downloads වලට ආපුවාම මෙතෙන් එන්න පුළුවන්. ඔයාලගේ මේ downloads කියන එක පහළ තියෙනවා වෙන්න පුළුවන්. මම මේක මට ඕන විදිහට arrange කරන් තියෙන මගේ Mac එක. හරි ඊට පස්සේ මේක double click කරලා install කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනදී සාමාන්‍ය Mac වල password එක දෙන්න ඕනේ installation එකේදී. මේ විදිහට installation එකට password එක දුන්නා. ඊට පස්සේ මේ විදිහට installation එක වෙනවා. හරි installation එක වුණාට පස්සේ මේක close කරලා දාන්න තියෙන්නේ. ඒ වගේම මෙතනදී move to bin කියලාත් අහනවා. මේක keep කියලා මම දෙන්නම්. මේ installation file එක මෙහෙම තියාගන්නවා. MAMP එක install වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන launch pad එකට ඇවිල්ලා මෙතන MAMP කියලා මේ grey color icon එක තියෙන එකට යන්න. මෙතන MAMP Pro කියලා එකක් තියෙනවා. ඒකට යන්න එපා. මේ MAMP කියන එකට යන්න මෙහෙම. ගියාට පස්සේ මෙතනදී අපිට අපේ web server type එක select කරන්න පුළුවන්. මෙතන PHP version එක latest version එක දාන්න. මම මෙතන දාලා තියන්නේ 8.0.8 කියන එක. ඊට අමතරව මෙතන server එක Apache කියලා තියෙනවා. ඊට අමතරව මෙතන preferences වලට ඇවිල්ලා මෙන්න මෙතන start servers කියන එක දාන්න. එතකොට අපිට MAMP එක load කරද්දිම server එක auto run වෙනවා. ඊට පස්සේ මෙතන ports තියෙනවා. ඒව මොනවත් වෙනස් කරන්න එපා. මේව මොනවත් වෙනස් කරන්න අවශ්‍ය නැහැ. මේව මොනවත් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. right ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදී start කියන එක දාලා අපේ server එක start කරගන්න. ඔන්න දැන් අපේ Mac එක ready අපේ local host එකේ WordPress install කරන්න. දැන් අපි මොකද්ද කරන්න ඕනේ ඊළඟට? ඊට පස්සේ මෙතනදී මම මේ විදිහට PHP MyAdmin කියලා දෙනවා. ඉතින් PHP MyAdmin වලින් තමයි අපේ website එකේ database එක manage කරන්නේ. ඉතින් මම මෙතනදී දානවා database එකක් create කරනවා මෙහෙම new ඇවිල්ලා. මෙතෙන් දෙනවා Chandima DB කියලා දෙන්නම්කෝ. ඊට පස්සේ මම මේ විදිහට database එකක් ඔන්න create කරගන්නවා. හරි. දැන් මේ ටික ඔක්කොම හරි. දැන් ඊට පස්සේ මට ඕනේ WordPress. මම මේ විදිහට WordPress.org කියන වෙබ්සයිට් එකට එනවා. ඊට පස්සේ මෙතන තියෙනවා get WordPress කියලා උඩ මෙනු එකේම වගේම මෙතනක් තියෙනවා. ඉතින් මම මේ කොතනකින් හරි get WordPress කියන එක ක්ලික් කරලා download කරනවා WordPress වල තියෙන latest version එක. ඉතින් මේ විදිහට WordPress download වුණාට පස්සේ මම මෙතනින් show in finder කියන එක දාලා මේ විදිහට එනවා. ඊට පස්සේ මෙතන double click කරලා මේක extract කරගන්නවා. එතකොට WordPress කියලා තියෙනවා. මේක ඇතුලේ file ටික තියෙනවා. දැන් මම මෙතන MAMP කියන එක load කරගෙන මේ MAMP වල preference වලට ඇවිල්ලා මේ server කියන එකට එනවා. server කියන එකට ඇවිල්ලා open in folder කියන එක open in finder කියන එක click කරනවා මෙහෙම. එතකොට මෙන්න මේ විදිහට find එකේ තියෙනවා මගේ local host එකේ storage compartment. ඔන්න මේ විදිහට මගේ HD docs එක load වෙනවා. දැන් මම මෙතනදී folder එකක් create කරනවා මෙහෙම WP කියලා. ඉතින් මේකෙදි මට කැමති නමක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මේ folder එක ඇතුළට මෙතන තියෙන WordPress එකේ file ටික මම ගෙනල්ලා මෙහෙම copy paste කරලා දානවා. දැන් මට පුළුවන් මෙතන මේ local host කියලා තියෙන්නේ. ඒ වගේම මම මෙතන local host කියලා මෙහෙම search කරාට එන්නේ local host. ඊට පස්සේ dot දෙකක් දීලා port එක දෙන්න ඕනේ මෙහෙම
/ දීලා WP කියලා දෙනවා. ඒතර ඔන්න මගේ local host එකේ WordPress installation එක එනවා. ඊට පස්සේ මට පුළුවන් මේක continue කරන්න මෙහෙම. Let's go. ඒතර මෙතන database එකේ name එක මම දුන්නේ Chandima DB කියලා. ඒතර username එක හැම වෙලාවෙම ඉන්නේ database එකේ root MAMP වලදී. ඒ වගේම database එකේ password එකක් තියෙනවා MAMP වලදී. ඒකත් root කියලා තමයි එන්නේ. ඊට පස්සේ මේක submit කරන්න තියෙන්නේ මෙහෙම. ඔක්කොම ඕකේ නම් මෙතන all right කියලා එනවා. ඊට පස්සේ run the installation කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අපිට දෙන්න පුළුවන් site එකේ details. චන්දිම කියලා දෙන්නම්, username එක චන්දිම කියලා දෙනවා. password එක මේකම තියෙනවා. ඊට පස්සේ email එක මම මේ විදිහට දානවා info@ ඊට පස්සේ මෙතන මේ ටික් එක දානවා. ඉතින් පුළුවන් අපිට මේකට එන්නේ නැතුව keyboard එකේ tab එක press කරලා මෙතන ඉඳලා පල්ලට යනවා. එතකොට keyboard එකේ enter එක space එක press කරපුවම මේක ටික් එක වැටෙනවා. ඊට පස්සේ install WordPress දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මේක save කරනවා මෙහෙම login. ඔන්න අපි Mac එකේ local host එකේ WordPress install කළා. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති මේ විදිහට එකයිද කරන්න පුළුවන් කියලා. අනේ නැහැ, අපිට ඇතිතරම් create කරන්න පුළුවන්. දැන් අපි මෙතන MAMP වලට ඇවිල්ලා open in finder කියන එක දාලා දැන් WP කියලා දැම්මේ. මම මෙතන දානවා මෙහෙම web කියලා දාන්නවා. ලේසි වෙන ටිකක්. general name එක. ඊට පස්සේ මම download කරපු එකේ extract කරපු මම මේකේ web කියන එකට ගෙනල්ලා මෙහෙම දානවා. right, okay. දැන් මට පුළුවන් මෙතනදී local host එකේ මේ විදිහට /web කියලා දෙන්න. එතකොට මේ විදිහට මම web කියලා දීප එකත් load වෙනවා. දැන් ඒකත් install කරන්න ඕනේ. මෙතන එනවා. ඊට පස්සේ මගේ database එක තියෙනවානේ. ඊට පස්සේ මගේ මෙතන PHP MyAdmin එකට ඇවිල්ලා ආපහු මම අලුතෙන් DB එකක් create කරන්න ඕනේ. මෙතන database එකක් create කරන්න ඕනේ. මම මෙතන දෙනවා web DB කියලා. ඊට පස්සේ create කරනවා එහෙනම්. හරි. ඊට පස්සේ මෙතනදී මම දෙනවා database name එක web DB, password එක root, username එක root, password එක root. මේ ටික කොහොමද කියලා install කරනවා. submit කරනවා. දැන් install කරන්න තියෙනවා. ඊට පස්සේ web කියලා දෙන්නම් මම මෙතන චන්දිම කියලා දෙන්නම් username එක. මේ ටික කොහොමද කියලා මෙතන email එකකුත් මම දෙන්නම් මෙහෙම. මෙතන ටික් එක මම දානවා මෙහෙම. install WordPress. ඊට පස්සේ මම මෙතනදී login වෙන්නම් මෙහෙම. so ඔන්න log වුණා. ඉතින් එකම සැරේ local host එකේ website දෙකක් වැඩ කරනවා. ඉතින් අපිට මේ විදිහට website අතිතරම් ප්‍රමාණයක් run කරගන්න පුළුවන් අපේ machine එකේ capability එකත් එක්ක. ඉතින් Apple MacBook හෝ iMac එක මෙන්න මේ විදිහට තමයි අපි WordPress install කරගන්නේ locally. ඉතින් අපිට ඕන දෙයක් ඊට පස්සේ මේකේ test කර ඉගෙන ගන්න පුළුවන්. වැරදුනොත් අපිට ආපහු වලුතෙන් site එකක් හදන්න පුළුවන්. නැත්නම් තියෙන එක reset කරන්න පුළුවන්. කැමති දෙයක් කරගන්න පුළුවන්.